Hello ආයිබෝන් කියලා පිළිගන්න ජේගම්ජා YouTube channel එකත් වල හැමෝම. ඔයාලා TikTok videos එහෙම නැත්නම් YouTube videos ඒ වගේ online classes වලට microphone එකක් හොයනවාද? එහෙනම් ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත්. මොකද මම අද කතා කරන්න හිතුවා අඩු මුදලට ගන්න තියෙන හොඳම microphone එකක් ගැන. ඉතින් අපි බලමු මේ මොකක්ද කියලා වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. එහෙනම් ඔයාලගේ වැදගත් වෙන යාළුවෝ මේ වීඩියෝ එක ඒ හැම යාළුවෙක් අතරම මේ වීඩියෝ එක share කරන්න. ඔයාලගේ දස් පහලින් comment කරන්න. ඒ වගේම ජේගම්ජා YouTube channel subscribe කරනවා වගේම ඊට පස්සේ bell icon එක click කරොත් ඔයාලා මගේ videos දබු sending ගෙන්න ගන්න පුළුවන් notification එකක් විදියට. හොඳයි අපි යමු වීඩියෝ එකට. ඉතින් අපිට මයික්‍රොෆෝන් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මුලින්ම කතා කරමු මේකේ box එකේ තියෙන දේවල් ටික. මේ මයික්‍රොෆෝන් එකේ නම තමයි ජේවිලම් මයික්‍රොෆෝන්. ඉතින් මේක කේබල් එක මීටර 1.5ක් දිගයි. ඉතින් ඒක ගොඩක් වෙනවා මේ වගේ ප්‍රයිස් එකකට තියෙන මේ වගේ මයික්‍රොෆෝන් එකකට. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් උඩින් මිලිමීටර් 3.5ක ඇඩැප්ටර් එකක් කියලා. ඒ වගේම තමයි මේ පැත්තෙන් ජේවිලම් මයික්‍රොෆෝන් කියලා බලා ගන්න පුළුවන්. මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් මේ මයික්‍රොෆෝන් එකේ තියෙන දේවල්. ඉතින් මේකට අපිට මේ විදිහට තියෙනවා විනින් කාඩ් එකක්. ඊළඟට මේ කනෙක්ටර් එක සහ මයික් කේබල් එක. ඉතින් අපිට මේකට ක්ලිප් එකකුත් හම්බ වෙනවා අපිට ෂර්ට් එකට වගේ ක්ලිප් කරගන්න පුළුවන් විදියට. ඉතින් තවත් මෙතන විශේෂ දෙයක් ගැන සඳහන් වෙනවා. ඒ තමයි ඔයාලට පේන ඇති මේකේ වයර් එක ගැන මේ විදිහට සඳහන් වෙලා තියෙනවා. මේ මයික්‍රොෆෝන් එකේ මේ කේබල් එකක් වගේම අනිත් කේබල් වල මේ අද කියලා මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් මේක විශේෂත්වයක් කියලා මේ කට්ටිය දක්වලා තියෙනවා. මේ විදිහට තමයි ඉතින් වැඩි විස්තර නැහැ මේකේ box එකේ. ඉතින් අපි මේක අරගෙන බලමු. ඉතින් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මේ වගේ මයික්‍රොෆෝන් එක විතරයි. ඉතින් මයික්‍රොෆෝන් එක ගත්තට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මයික්‍රොෆෝන් එක. ඉතින් කලින් සඳහන් කරපු විදියට අපි මෙතන අපේ කනෙක්ටර් එක තියෙනවා. ඊළඟට තමයි වින් ගාඩ් එක තියෙනවා. මෙතනින් අපිට මයික් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනින් ක්ලිප් එකක් මේ විදියට වයර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙච්චරයි මේ මයික්‍රොෆෝන් එකේ තියෙන්නේ. මේකේ ගාණ කිව්වොත් එහෙම රුපියල් 500කට අඩුවෙන් ගන්න පුළුවන්. මේක මම දරාසරහසමයි ඕඩර් කරේ. ඉතින් ඔයාලා මේකේ ක්වොලිටි එක කොහොමද කියලා හිතනවා ඇති. ඔයාලට මතකද මම මීට කලින් වීඩියෝ එකකදී අරන් ආවා subscribers 1000ත් එක්ක වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකේදී මම මේ මයික්‍රොෆෝන් එක පාවිච්චි කරේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ මුලදී වගේම අන්තිමේදී මේ මයික්‍රොෆෝන් එකෙන් කතා කරන සවුන්ඩ් එක තමයි ඔයාලට අහන්න ලැබෙන්නේ. ඉතින් ඒකෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඒ කියලා හිතනවා මම මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා. හොඳයි මම හිතනවා ඔයාලට මේ මයික්‍රොෆෝන් එක ගැන දැනගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලගේ අදහස් මොනවද මේ මයික්‍රොෆෝන් එක ගැන? මේ මයික්‍රොෆෝන් එක මේ ගන්නට වටිනවද? නැත්නම් මේ මයික්‍රොෆෝන් එක හොඳයිද? මේ ගැන අදහස් ඔයාලා පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මේ වගේ මුදලකට ගන්න පුළුවන් හොඳ මයික්‍රොෆෝන් එකක් ගැන දන්නවනම් අනිවාර්යයෙන්ම ඒකත් පහලින් කමෙන්ට් කරන්න. ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා කියලා හිතනවා අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ හැම යාළුවෙක් අතර මේ වීඩියෝ එක share කරන්න. ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. පහළ දිනත් ඔයාලට subscribe button එක click කරනවා වගේම ඊට පස්සේ තියෙන bell icon එක click කරොත් ඔයාලා මගේ videos දබු sending ගෙන්න ගන්න පුළුවන් ඒ notification එකක් විදියට. ඉතින් අපි තවත් දවසක මීටත් වඩා හොඳ වීඩියෝ එකක් එක්ක හම්බෙමු. Thank you.